කවුද ආවේ? රාක්ෂයෙක්. කොහෙටද ආවේ? පාටක් සොයන්න. මොන පාටද? නිල් පාට. හරි. ඔන්න ආයේ ටක් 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 ටක්. රාක්ෂයෙක්. පාටක් සොයන්න. මොන පාටද? දම් පාට. හරි. එහෙනම් එන්න. ඔයගොල්ලෝ මේ අහන්න, ඔයගොල්ලෝ දුවනකොට පෙරළගෙන දුවන්නේ නෑ. පරිස්සමට ළඟ ඉන්න යාළුවෝ පරිස්සම් කරගෙන එහෙම දුවන්න ඕනේ. හරිද? නැත්තම් පවුනේ අනිත් එක්කෙනා. ටක් ටක් ටක්. හරි හරි. කවුද ආවේ? රාක්ෂයෙක්. කොහෙටද ආවේ? පාටක් සොයන්න. මොන පාටද? කොළ පාට. කොළ කොළ දෙකයි. Teacher teacher. ආ very good. හරි. ඔන්න ඊළඟ එක අරගෙන එන්න ඕනේ නෑ, ඇල්ලුවම ඇති. ටක් ටක් ටක්. කවුද ආවේ? රාක්ෂයෙක්. මොකටද ආවේ? පාටක් සොයන්න. මොන පාටද? ඔන්න මං කියන පාට. ආ. දුවන්න බෑ. කළු පාට. ඇයි යන්නේ තමන්ගේ කොණ්ඩේ තියෙන්නේ මොන පාටද? වටේ දුවන්න ඕනේ නෑ, කල්පනා කරලා එහෙම වැඩ කරන්න ඕනේ හොඳේ. හරි. ඔන්න තව පාට දෙකයි අහන්නේ. ටක් ටක් ටක්. කවුද ආවේ? රාක්ෂයෙක්. මොකටද ආවේ? පාටක් සොයන්න. මොන පාටද? නිල් පාට. ඇයි යන්නේ? හරි. ඇයි ටීචර්ගේ සාරියක් නිල් පාට? හරි. ඔන්න ඊළඟ එක. ටක් ටක් ටක්. කවුද ආවේ? රාක්ෂයෙක්. මොකටද ආවේ? පාටක් සොයන්න. මොන පාටද? දුඹුරු පාට..